අද අපි දෙන්න යන්නේ හිටන් එකේ හයිටි බුෆේ එකට. ඉතින් මේකේ සිටින්ස් දෙකක් තියෙනවා. 12 අමාරින් ඉඳලා 2 අමාර වෙනකන් කම් තියෙනවා. අනිත් එක තමයි 3 ඉඳලා 5 වෙනකන්. ඉතින් අපි 3 ඉඳලා 5 වෙනකන් සෙකන්ඩ් සිටින් එකට තමයි අපි යන්නේ. ඔව්. ඉහළ වළමුනේ බුෆේ එක කොහොමද කියලා. මේ තමයි හොටෙල් එකේ ලොබි ඒරියා එක. ඔයාලා හයිටි බුෆේ එකට යන්න හිතන් ඉන්නවා නම් යන්න කලින් අනිවාර්යයෙන්ම රිසර්වේෂන් එකක් දාලා යන්න ඕනේ. හොටෙල් ලොකේෂන් එක, ෆෝන් නම්බර් එක, ප්‍රයිස් එක, ඒ හැම දෙයක්ම මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන්නේ. මේ තියෙන්නේ ග්‍රේස් කිචන් එක. මෙතන තමයි හයිටි බුෆේ එක තියෙන්නේ. ස්ටාර්ටර්ස් විදියට මෙන්න මේ දේවල් ටික තමයි තිබුණේ. चिकन हैमबर्ग तिबुना इट पास सैलड वर्ग गुडाक तिबुना रेडीमेड सैलड वगेम कस्टमाइज करगन्ना पुलुवं विदियट ඊට පස්සේ අපි ගියේ සෑන්ඩ්විච් කෝණයකට. මෙතන සෑන්ඩ්විච් වර්ග ගොඩක් තිබුණා. ඒ අතරින් ක්ලබ් සෑන්ඩ්විච් තිබුණා. ඒක ගොඩක්ම රසයි. ඊට පස්සේ ඩෙවල් චිකන් සෑන්ඩ්විච් තිබුණා. බීෆ් සෑන්ඩ්විච් තිබුණා. වෙජිටේරියන් අයට විශේෂයෙන්ම වෙජිටබල් සෑන්ඩ්විච් තිබුණා. ඊට පස්සේ ටූනා රෝල් තිබුණා. තන්දුරි චිකන් රැප් තිබුණා. ඒ වගේ හොඳ ස්ප්‍රෙඩ් එකක් තිබුණා. මේ තියෙන්නේ ෂූටර්ස් වර්ග. මෙතන ෂූටර්ස් වර්ග කීපයක්ම තිබුණා. මේ තියෙන්නේ ගොඩක් දෙනෙක් කන්න කැමතිම කෑමක්. ඉතින් මෙතන සූෂි වර්ග නම් ගොඩක් තිබුණා රස පාටට තිබුණා. මම කන්න කැමති නැති නිසා මම try කරන්න නම් ගියේ නැහැ. මෙතන තිබුණේ ඇමරිකන් හොට් ඩොග්. ඊට පස්සේ මේ තියෙන්නේ බර්ගර්ස්. මම ගොඩක් ආසාවෙන් හිටියේ මේ බ්ලැක් බර්ගර් එක try කරන්න. ඉතින් මං හිතුවට වැඩිය එක ටිකක් වෙනස්. ඊට පස්සේ මේ තියෙන්නේ යාළගේ ලයිව් කුකින් ස්ටේෂන් එක. පීස වර්ග තුනකින් තිබුණා වෙජිටේරියන් අයටත් එක්කම. ඊට පස්සේ මේ තියෙන්නේ පෝක් කෝන එක. මෙතන විශේෂයෙන්ම පෝක් හොට් ඩොග්ස් තිබුණා. ඉතින් මේ හයිටි බුෆේ එකේ වෙජි වගේම නන් වෙජි අයටත් තෝරගන්න හොඳ කෑම ස්ප්‍රෙඩ් එකක් තිබුණා. බුෆේ ටුවර් එක තාම ඉවර නැහැ. අපි දෙන්න මුලින්ම මේ දේවල් ටික කාලේ තමයි අනිත් දේවල් ටික බලන්න යන්නේ. අපි දෙන්න මේ බෙදාගෙන තියෙන්නේ අපි දෙන්න වැටිපුරම කන්න ආස දේවල් ටික. මම මේ කල්පනා කරන්නේ මේ කෑම ටික කොහෙන්ද පටන් ගන්න කියලා. ඉතින් අපි දෙන්න සුප් එකක් try කරන්න අමතක කරේ නැහැ. අපි හිටපු තැනට පේන view එක තමයි මේ. මම නම් ආසම මේ වගේ තැනක ඉඳන් කෑම ගන්න. ඊට පස්සේ අපි ගියේ ශ්‍රී ලංකන් කෝණයකට. මේ buffet එකේ විශේෂත්වය තමයි සිංහල අවුරුදු කාලෙට තියෙන කැමිලි වර්ගත් මෙතන තිබුණා. මෙතන ආස්මි තිබුණා, කොකිස් තිබුණා, මුං කැවුම් තිබුණා, හැලප, වැලි තලප, දොදොල්. ඉතින් මං ආස කෑම ඔක්කොම වගේ මෙතන තිබුණා. මෙතන තිබුණා පැටිස්, පැතපුසාලයා, රෝල්ස්, කට්ලට් ඒ වගේම දවටල බැඳපු මාළුත් තිබුණා. ඊට පස්සේ මෙතන තිබුණේ තඹපු මන්යොක්කා, ඒකත් එක්ක පෝක් මං හිතන්නේ තිබුණා, ඒ වගේම කොච්චි පොල් සම්බෝලයක් තිබුණා.
ඊට පස්සේ පොල් රොටි තිබුණා, තඹපු කඩලා තිබුණා, ශ්‍රී ලංකා ස්ටයිල් එකට හදපු චිකන් ස්ටූ එකක් තිබුණා, ඊට වගේම කොත්තු තිබුණා, එක්කම රසම රසපාට සව් එකක් තිබුණා. ඉතින් ශ්‍රී ලංකන් කෝණ එකේ මෙන්න මේ දේවල් ටික තමයි තිබුණේ. ශ්‍රී ලංකන් කෝණකෙන් නම් මට කෑම මොනවා try කරන්න බැරි වුණා. මං හිතනවා ඒ කෑමත් ගොඩාක් රසට තියෙන්න ඇති කියලා. ඊට පස්සේ අපි ගියේ ඉන්දියන් කෝණකට. මුලින්ම මෙතන තිබුණේ චිකන් බිරියානි. ඊට පස්සේ තෝසි වර්ග දෙකක් තිබුණා. මේ තියෙන්නේ බටර් පනීර් එක, ගාලික් බ්‍රෙඩ් එක. ඒ වගේම මෙතන සමෝසා තිබුණා, අල බොණ්ඩ තිබුණා, කඩල තිබුණා, ෆ්‍රයිඩ් මෂ්රූම් තිබුණා, ඒ එක්කම බටර් නාන්, උළුඳු වඩේ, ඉන්දියන් ස්ටයිල් එකට හදපු ෆ්‍රයිඩ් චිකන් එකකුත් තිබුණා. ඉන්දියන් කෝණකේ මම නම් බෙදාගත්තේ චිකන් බිරියානි. නමුත් මගේ හස්බන්ඩ් නම් බෙදාගෙන තිබුණේ මෙන්න මේ දේවල් ටික. ඒ ටික කෑවට පස්සේ අපි දෙන්න ගියේ චයිනීස් කෝණෙකට. මෙතන තිබුණා නූඩල්ස් එකක්, මොංගෝලියන් රයිස් එකක්. ඒක නම් මාරම රසයි. ඒ වගේම එතන කෙබබ් වර්ග තිබුණා, චිකන් තිබුණා, චිකන් මීට් බෝල්ස් වගේ කෑම ගොඩක් ජාති තිබුණා. මේ තියෙන්නේ කිඩ්ස් කෝන් එක. ඉතින් මේ කෑම පොඩි දරුවන්ට කන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. හැබැයි ඉතින් පොඩි බබාලට වැඩිය මෙතනින් කෑව ලොකු බබාලා. මෙතන තිබුණ ක්ලබ් සෑන්ඩ්විච් එක මාරම රසයි. ඒ වගේම ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් තිබුණා, ඊට පස්සේ ෆ්‍රයිඩ් ෆිෂ් තිබුණා, වෙජිටබල් සෑන්ඩ්විච්, ඒ වගේම චිකන් ලොලිපොප් තිබුණා. මං හිතන්නේ මෙතන තිබුණේ බබාලගේ ඩෙසර්ට් කෝන් එක. බුෆේ එකට තිබුණ බෙවරේජස් වර්ග වලින් කීපයක්ම මම ට්‍රයි කරන්න බැලුවා. ඒ හැම එකක්ම වගේ ගොඩක් රසයි. නමුත් මම අයිස් ටී වලට නම් එච්චර කැමති නැහැ. සමහර කෑම මං හිතන්නේ අපිට මග ඇරින්නත් ඇති. මොකද මේ ඒ තරමට කෑම ගොඩක් තිබුණා. අපි දැන් ඇවිල්ලා ඉන්නේ ඩෙසර්ට් කෝන් එකට. මෙතන කට් ෆෘට්ස් වර්ග කීපයක්ම තිබුණා. ඒ වගේම මෙතන කේක්ස් වර්ග, චොකලට් මූස් වර්ග, ඒ වගේම රසම රස ඩෙසර්ට් වර්ග ගොඩාක් තිබුණා. සමහර ඒවා නම් මම නම් කියන්න දන්නේ නැහැ. නමුත් ඩෙසර්ට් ලොකු වැරයිටි එකක් තිබුණා. අයිස්ක්‍රීම් තිබුණා, ඒ වගේම වටලප්පන් තිබුණා, කැරමල් පුඩින් තිබ්බා. සමහර ඩෙසර්ට් වර්ග මං හිතන්නේ මට මඟහැරුණද දන්නේ නැහැ. ඒ තරමටම තිබුණා. ඉතින් ඩෙසර්ට් වර්ග වලනොත් අපි කන්න කැමතිම දේවල් ටික තමයි බෙදාගත්තේ. ඒ වගේම තමයි කියන්න ඕනේ අපි දෙන්න හයිටී එකට යනවා නම් අනිවාර්යයෙන්ම අපි දෙන්න ලන්ච් එක ස්කිප් කරලා තමයි යන්නේ. නැත්නම් අපිට හයිටී එකට ගියාම හරියට කන්න බැරි වෙනවා. ඉතින් ඔයාලත් හයිටී එකට යනවා නම් අනිවාර්යයෙන්ම ලන්ච් එක ගන්න නැතුව හයිටී එකට යන්න. මොකද එහෙම නැත්නම් එතන ගිහින් ඔයා ආස කෑම ටික ඔයාලට කන්න බැරි වෙනවා. ඒ වගේම තමයි අපි බුෆේ එකට යනකොට අපි කියවන ගානටම හරියන්නේ කියලා අපි කන්න හොඳ නැහැ. එහෙම කෑවට කමක් නැහැ. අපතියවන් නැතුව. ඒ කියන්නේ අපිට කන්න පුළුවන් ප්‍රමාණය විතරයි අපි බෙදා ගන්න ඕනේ. එහෙම නැතුව කෑම නාස්ති කරන එක ලොකු අපරාධයක්. ඉතින් හිල්ටන් කියලා කියන්නේ ලංකාවේ තියෙන 5 star හෝටල් වලින් හොඳම හෝටල් එකක්. කෑමවල රස, ක්වොලිටි එක, සර්විස් එකේ විදියටම තිබුණා. ඒ වගේම සාමාන්‍ය වෙන හයිටි බුෆේ වල නැති කෑම වර්ග ගොඩාක් මෙතන තියෙනවා. ඉතින් ඔන්න ඔය විදියට තමයි හයිටි බුෆේ එකේ කෑම වර්ග ටික තිබුණේ. ඉතින් අපි දෙන්න බෙදාගත්ත කෑම ටික ඔක්කොම කාලා තමයි අපි එතනින් නැගිටලා ආවේ. මම මේ රෙකෝඩින් එක කරේ ගෙදර ඇවිල්ලා. ඉතින් මම මේ කියපු කෑම වර්ග වල නම් මෙහෙම මම වැරදියට කිව්වද දන්නේ නැහැ. වීඩියෝ එකේ පොඩි පොඩි අඩුපාඩු ඇති. එහෙම අඩුපාඩු තිබුණොත් හිල්ටන් හොටෙල් එකෙන් සහ බලන ඔයාලගෙන් සමා වෙන්න කියලාත් මේ විනාවේ මම මතක් කරනවා. ඊට පස්සේ ඉතින් අපි දෙන්න සුපුරුදු පරිදි ෆොටෝස් ටිකකුත් ගත්තා. අපි දෙන්න දැන් බුෆේ එක අරගෙන එළියට ඇවිල්ලා ඉන්නේ. මේ හිල්ටන් හොටෙල් එකේ හයිටි බුෆේ එක තියෙන්නේ ග්‍රේස් කිචන් එකේනේ. රෙස්ටොරන්ට් එකේ. එතකොට අපි ආවේ තුනේ ඉඳලා පහ කියන සිටින් එකට. ඒ ඇරුණම ආයේ 12 ඉඳලා
මෙතන දෙක හමාර වෙනකන් තියෙනවා. අපිට කැමති ටයිම් එකක් හොරගන්න පුළුවන්. ඒ වගේම තමයි මට ඒකේ ගාඩන් එක මාර්ක් කරලා තියෙනයි. කැම ගැන කතා කරත් කොහොමද? ගාමට ජීවෙන්න තියෙන කතා කරන්න එපා කියලා වෙන්නේ. වගේ සුරංගනි ආදරයෙන් බලා යන්නකු වතුර නාලා අපි දෙන්න දැන් හයිටි බුෆේ එකෙන් පස්සේ ගෙදර යන ගමන් ඉන්නේ හිල්ටන් එකේ හයිටි බුෆේ එක ගැන කතා කරමු ගොඩක් හොඳයි කෑම ගැන කතා කරමු මොකද හිතන්නේ කෑම අතිවිශිෂ්ටයි ඔව් එතන ගහට කතාවක් නැහැ නේ මේ හොඳයි කෑම රස ගොඩක් රසයි ඩෙසර්ට් ගොඩක් රසයි ඒ වගේම ගාන එකෙනෙකුට 5749ක් වෙන්නේ ඒ කියන්නේ ඩිස්කවුන්ට් එකක් තියෙනවා ඒගොල්ලන්ගේ ඔන්ලයින් පේමන්ට් එක කරනවා නම් 10% ඩිස්කවුන්ට් එකක් තියෙනවා මේ ඔන්ලයින් බුකින් එක දාන එක තමයි හොඳ නේද ඉතින් ඔයාලත් ගිහිල්ලා හයිටි එක එන්ජොයි කරලා එන්න ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු නේද